ඉන්න සිටින් YouTube channel එකත් එක්ක තුනේ ඉන්න ඔයගොල්ලෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ banking and finance industry එකේ companies කීපයක් මේ වෙනකොට Fitch rating එක downgrade කරලා තිනවා. මේකට ප්‍රධානතම හේතුව වෙලා තියෙන්නේ Fitch ratings ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ sovereign rating එක downgrade කරා CCC වලට. එතකොට මෙන්න මේ C වලට downgrade කිරීමත් එක්ක ඒකේ ආපු ප්‍රතිඵලයක් විදිහට තමයි මේ ලංකාවේ ඇතුළත තියෙන මූල්‍ය ආයතන සහ බැංකු කීපයක රේටින්ග් රිවිෂන් එකක් ගිහිල්ලා තිනවා. ඇත්තම සමහර ඒවා අප් වෙලා තිනවා, සමහර ඒවා ඩවුන් වෙලා තිනවා. අපි මේ වීඩියෝ එකෙන් බලමු මොනවද මේ අප් වෙච්ච බැංකු සහ මූල්‍ය ආයතන, ඒ වගේම මොනවද මේ රේටින් එක ඩවුන් වෙච්ච බැංකු සහ මූල්‍ය ආයතන කියලා. ඇත්තම ඔයගලන්ට මුලින්ම පෙන්නන්නම් මේ Fitch ratings එක ලංකාවේ සවරන් රේටින් එක කවදද ඩවුන්ග්‍රේඩ් කරේ කියලා. ඔයගලන්ට මතක ඇති මම වීඩියෝ එකක් ගෙනාවා. මේ 2020 නොවැම්බර් 27 තමයි Fitch ratings එක ලංකාවේ sovereign rating එක B- වල ඉඳන් CCC වලට downgrade කළේ. ඒ වගේම S&P එක ගත්තොත් එහෙම ඒක ඊට පස්සේ ඇත්තම downgrade එක ගියා ඒගොල්ලන්ගේ B- වල ඉඳන් CCC වලට. ඒක දෙසැම්බර් 11 සිද්ධ වුණා. ඇත්තට මුලින්ම ලංකාව C වලට downgrade කරේ Moody's. Moody's 2020 සැප්තැම්බර් 29 වෙනිදා ඒගොල්ලන්ගේ C grading එක හඳුන්වන්නේ මෙන්න මේ විදිහට CAA1 කියලා. එතකොට මෙන්න මේ C category එකට ලංකාව මුලින්ම දැමේ Moody's. ඊට පස්සේ Fitch එක ඩවුන්ග්‍රේඩ් කරා නොවැම්බර් 27. ඊට පස්සේ S&P එක දෙසැම්බර් 11 ඩවුන්ග්‍රේඩ් කරා. එතකොට මෙන්න මේ විශේෂයෙන්ම Fitch එකේ මේ CCC වල ඩවුන්ග්‍රේඩ් කිරීමත් එක්ක දැන් අපි බලමු ඒගොල්ලෝ ලංකාවේ ඩවුන්ග්‍රේඩ් කරලා ඒගොල්ලෝ ලංකාවේ රිවිෂන් එකට ලක් කරලා තියෙන බැංකු සහ මූල්‍ය ආයතන මොනවද කියලා. දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ මේ ඔෆිෂල් නිවුස් එක Fitch ratings එකේ. මේක නා Fitch reverses 9 ශ්‍රී ලංකන් ෆයිනෑන්ෂියල් ඉන්ස්ටිටියුෂන්ස් කියලා තමයි කියන්නේ. ඒ වගේම මේකේ ඩවුන්ග්‍රේඩ්ස් කීපයක් තියෙනවා. අපි බලමු. මේක ඇත්තටම මේකට ප්‍රධානතම හේතුව වෙලා තියෙන්නේ මේ ලංකාව CCC වලට ඩවුන්ග්‍රේඩ් කිරීමත් එක්ක මේ ලංකාවේ ඇතුලේ තියෙන කම්පනීස් වලට අදාළ වෙන මේ ශ්‍රී ලංකන් නැෂනල් රේටින් ස්කේල් එකේ රීකැලිබ්‍රේෂන් එකත් එක්ක තමයි මෙන්න මේ වෙනස් වීම ටික සිද්ධ වෙන්නේ. එතකොට මේ අපි දකින්න නැෂනල් ස්කේල්ස් ඉන්ටර්නැෂනල් ස්කේල් එක කම්පයා කරන්න බෑ. දැන් උදාහරණයක් විදිහට කොමර්ෂියල් බැංක් එකේ නැෂනල් ස්කේල් එක තමයි දැන් රිවයිස් වෙලා තියෙන්නේ. AA+ වල තිබ්බ එක AA- වලට දැන් රිවයිස් වෙලා තිනවා. ඒ කියන්නේ නොචස් දෙකක්, කට්ට දෙකක් පල්ලෙහාට බැහැලා තිනවා මේ අලුත් රිවිෂන් එකෙන් පස්සේ. ඒතර මෙන්න මේ රේටින් එක ඇත්තරම අපිට ඉන්ටර්නැෂනල් කම්පනීස් එක කම්පයා කරන්න බෑ. මේක ලංකාවේ ඇතුලේ කම්පයා කරන්න විතරයි අපි දැන් මේ ඉස්සරහට කතා කරන රේටින්ස් අපිට භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. ඉන්ටර්නැෂනල් කම්පැරබල් රේටින්ස් නෙමේ. ඉන්ටර්නැෂනල් කම්පැරබල් රේටින් එක ඇත්තරම යන්නේ අර C ග්‍රේඩින් එකත් එක්ක. ඒතර මේක ලංකාවේ ඇතුලේ කම්පනිස් අතර අපිට වඩා හොඳ ක්‍රෙඩිට් රේටින් එකක් තියෙනවා. වඩා හොඳ ක්‍රෙඩිට් වදිනස් එකක් තියෙන්නේ මොනවද කියන එක බලාගෙන තමයි මේක පැහැදිලිවම මෙන්ෂන් කරලා තියෙන්නේ. එතකොට මේ අනුව 2021 ජනවාරි 25 තමයි මේක රිලීස් කරන්නේ. එතකොට අලුතෙන්ම රිවයිස් වෙලා තිනවා කොමර්ෂල් බැංක් එක ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා AA+ වල ඉඳන් AA- වලට. HNB එක ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා AA+ වල ඉඳන් AA- වලට. ඒ වගේම බැංක් ඔෆ් සිලෝන් එකත් ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා. පීපල්ස් බැංක් එකත් ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා. අපිට ඒක පල්ලෙහාට ගිහිල්ලා බලාගන්න පුළුවන්. අපි බලමු දැන්ට තියෙනවා. ඒ වගේම කාගිල්ස් බැංක් එක A+ වල ඉඳන් AA- වලට උඩට ගිහිල්ලා තියෙනවා. ඒතර මේක නැෂනල් රේටින් එක අප් වෙලා තියෙනවා ඇත්තටම කිව්වොත්. ඒතර මේක සවරින් රේටින් එක ඩවුන්ග්‍රේඩ් වීම කාගිල්ස් බැංක් එකට බලපාලා නැහැ කියන එක තමයි අපිට පැහැදිලිවම පේන්න තියෙන්නේ. ඒ වගේම මේ බැංක් වලට අනුබද්ධ මූල්‍ය ආයතන තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා කොමර්ෂල් බැංක් එකේ ෆුලි ඕන් සබ්සිඩියරි එකක් තමයි මේ CBC ෆයිනෑන්ස් එක. ඒතර ඒක මේ පේරන් ඩවුන්ග්‍රේඩ් වීම නිසා තමයි ඇත්තරම මේ CBC ෆයිනෑන්ස් එක ඩවුන්ග්‍රේඩ් වෙන්නේ. AA- වල ඉඳන් ඒ වෙනකන් ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා. ඒ වගේම HNB ෆයිනෑන්ස් එක ඔයගොල්ලෝ දන්නවා HNB එකේ සබ්සිඩියරි එකක්. එතකොට ඒක AA- වල ඉඳන් ඒ වලට ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා. ඒ වගේම රිචඩ් පීරිස් ෆයිනෑන්ස් එක ඔයගොල්ලන්ට මතක ඇති මෙන්න මේ කම්පැනි එක අර මහ බැංකුව කැපිටල් එක වැඩි කරන්න ෆ්ලෑග් වෙච්ච කම්පැනි එකක් වුණා. නමුත් මම ඔයගොල්ලන්ට කිව්වා ඊට පස්සේ වීඩියෝ එකක් ගෙනාවා මේ රිචඩ් පීරිස් ෆයිනෑන්ස් එකට කැපිටල් එක සප්ලයි කරා මේවාගේ පේරන් කම්පනි එක රිචඩ් පීරිස් එක. ඒතර ඒකත් එක්ක Fitch එක ඇත්තටම ඇසෙස් කරලා තියෙන බව පේනවා මේකට පේරන්ටල් සපෝට් එක හොඳට හම්බෙනවා කියලා. ඒතර ඒකත් එක්ක මේ කැපිටල් එක වැඩි වුණා මෙන්න මේ හේතු නිසා වෙන්න පුළුවන්. ඒ මයිනස් වල තිබ්බ රිචඩ් පීරිස් ෆයිනෑන්ස් එක දැන් AA- කියන ඉතාම හොඳ ලෙවල් එකට ඇවිල්ලා තිනවා. ඒ වගේම අවුට්ලුක් එක ස්ටේබල් ලෙවල් එකේ තමයි තියෙන්නේ. ඒ වගේම සිංගල් ෆිනෑන්ස් එක ගත්තත් ඔයගලන්ට පේනවා BBB වල ඉඳන් A+ වලට අප් වෙලා තිනවා. අබාන්ස් ෆිනෑන්ස් එකත් BBB+ වල ඉඳන් A වලට දාලා තිනවා. හැබැයි රේටින් එක ඔන් වොච් දාලා තිනවා. මේකට හේතුව ඔයගොල්ලෝ දන්නවා මේක සොෆ්ලොජික් ෆිනෑන්ස් එකත් එක්ක එකතු වෙලා ඉස්සරහට යන්න හදන. එතකොට මේකේ අල්ටිමේට් ප්‍රේරන්ට් වෙන්නේ සොෆ්ලොජික් හෝල්ඩින් එක. මෙන්න මේ නිසා තමයි මේක ඇත්තටම ඔන් හෝල් දාලා තියෙන්නේ. එතකොට බොහෝ විට ඉස්සරහට මෙන්න මේ බ්‍රෑන්ඩ් නේම් එක නැති වෙන්න ඉඩ තියෙනවා. බොහෝ විට සොෆ්ලොජික්
ෆයිනන්ස් කියලා තමයි ඉස්සරහට යන්නේ. ඒත් මේ ගැනත් ඇත්තටම වීඩියෝ එකක් ගෙනාවා. ඒ වගේම AMW Capital Leasing එක ගත්තත් ඒකත් රේටින් අප් වෙලා තිනවා BBB- ලෙන්දන් AA- එනක. ඒත් මෙන්න මේ වගේ වෙනස් වීම් රසක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම අර කිව්වා වගේ ඩවුන්ග්‍රේඩ් වෙලා තියෙන්නේ ලීඩින් බැංක්ස් හතරක් ඇත්තටම ඩවුන්ග්‍රේඩ් වෙලා තිනවා. මම ඕගලන්ට එක මෙතන පල්ලෙහායින් පෙන්නන්න. කොමර්ෂල් බැංක් එක අර කිව්වා වගේ මේ තියෙන්නේ කලින් තිබ්බ ජනවාරි 25ට කලින් තිබ්බ රේටින් එක. මේ තියෙන්නේ දැන් රේටින් එක AA+. Outlook negative එකේ ඉඳන් AA- outlook stable කියන level එකට downgrade වෙලා දෙනවා. Notches දෙකක් downgrade වෙලා දෙනවා. ඒ වගේම HNB එකත් ඒ වගේම downgrade වෙලා දෙනවා. Kagil's bank එක up වෙලා තියෙනවා. CBC finance එක down වෙලා තියෙනවා. මොකද commercial bank එක down වීමත් එක්ක AA- outlook negative වෙලා ඉඳන් A stable වලට ගිහිල්ලා තිනවා. HNB finance එකත් ඒ වගේම downgrade වෙලා තිනවා. ඒ වගේම Richard Pierce finance එක up වෙලා තිනවා. AA- වලට සිංගල් ෆිනෑන්ස් එක අප් වෙලා තිනවා A+ වලට Outlook stable. ඒ වගේම Abans finance එක අර කිව්වා වගේ on hold on watch එකේ තියෙන්නේ. ඒ වගේම AMW leasing එක AA- වලට ඒ වගේම මේ තියෙන Bank of Ceylon එක downgrade වෙලා තිනවා AA+ වල ඉඳන් AA- වලට. ඒ වගේම People's Bank එක AA+ වල ඉඳන් AA- වලට downgrade වෙලා තිනවා. ඒක තමයි මේකේ සාරාංශය. ඒක අපිට පැහැදිලිවම පේන ලක්ෂණය තමයි ප්‍රධාන පෙළේ පෞද්ගලික බැංකු දෙකක් සහ රජයේ බැංකු දෙකක් ඉහළින්ම තියෙන ඩවුන්ග්‍රේඩ් වෙලා තියෙනවා. People's Bank, Bank of Ceylon, HNB සහ Commercial Bank මේ හතරෙම රේටින් ඩවුන්ග්‍රේෂන් එක ගිහිල්ලා තියෙනවා. ඒතර මේක දැන් ඔක්කොම එකම රේටින් ලෙවල් එකේ තමයි තියෙන්නේ මෙන්න මේ කියපු බැංකු හතර. හැබැයි අනිකුත් ෆයිනෑන්ස් කම්පනීස් HNB ෆිනෑන්ස් එක සහ CBC ෆිනෑන්ස් එක ඇරුණම මෙතනින් සඳහන් කරපු අනිත් ෆයිනෑන්ස් කම්පනීස් ඇත්තටම අප් වෙලා තියෙනවා කියන එක තමයි මේ රිවිෂන් එකෙන් අපිට පේන්නේ. එතකොට මෙන්න මේ නිවුස් එක අපි බලමු කොහොමද ස්ටොක් මාකට් එකට බලපාන්නේ කියලා. මේක ඇත්තටම නිවුස් එක රිලීස් වුණේ ඊයේ තමයි මීඩියා වලටත්. එතකොට අපි බලමු මේකත් එක්ක මොන වගේ තත්ත්වයක් ස්ටොක් මාකට් එකේ ස්ටොක්ස් වලට ඇති වෙද කියලා. තව ඉස්සරහට යනකොට ඇත්තටම අද දවසේ ගත්තත් බැංකින් ඇන් ෆයිනෑන්ස් ඉන්ඩස්ට්‍රි එකේ බැංකින් ස්ටොක්ස් ටිකක් විතර පල්ලෙහාට වැටලා තිබ්බා. නෙගටිව් නෝට් එකකින් තමයි බැංකින් ස්ටොක්ස් අද දවසේ රන් වුණේ. මේගොල්ලෝ දකින්නේ අපි කතා කරන මොහොත වෙනකොට බැංකින් ස්ටොක්ස් වල තත්ත්වය. ඇත්තටම බැංකින් ස්ටොක්ස් සැලකිත ප්‍රමාණයක් මේ වෙනකොට ඩවුන් වෙලා තියෙන්නේ. නමුත් මේක අර නිවුස් එකට ඩිරෙක්ට්ලි සම්බන්ධයක් තියෙනවා කියලා අපිට හිතන්න අමාරුයි. මේක සමහර විට කරෙක්ෂන් එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි බලමු ඉස්සරහට මොන වගේ තත්ත්වයක්ද මේ කියන නිවුස් වලින් ඉස්සරහට ඇති වෙන්නේ කියලා. ඒ වගේම අද දවසේ ඔයගොල්ලෝ මාකට් එක දිහා බලන් හිටියනම් දකින්න ඇති අද දවසේ නිවුස් එකක් තිබ්බා මේ LB ෆිනෑන්ස් එකේ සබ් ඩිවිෂන් එකක් ගැන. ඒතර මෙන්න මේ නිවුස් එකත් එක්ක ඇත්තටම අද දවසේ LB ෆිනෑන්ස් එකේ අපි දැන් මේ කතා කරන මොහොත වෙනකොට LB ෆිනෑන්ස් එක 148කින් වගේ දෙවන්ත ගේන්නයක් අරගෙන තියෙනවා. ඒ වගේම මේ නිවුස් එකත් එක්ක සමගාමීව ඇත්තම වැලියබල් ෆිනෑන්ස් එකේ 150කින් විතර අපි මේ කතා කරන මොහොත වෙනකොට ප්‍රයිසස් අප් වෙලා තියෙනවා. අර වැලියබල් ෆිනෑන්ස් එකේ ස්ප්ලිට් එකක් ගැන කිසිම මෙන්ෂන් කිරීමක් නැහැ. නමුත් මේකත් මිස ධම්මික පෙරේරාගේ කන්ට්‍රෝල් එකේ තියෙන කම්පැනි එකක් නිසා අර LB එකට ආපු නිවුස් එකටම වැලියබල් එකටත් රියැක්ට් කරා කෙනෙක් ගැන අපිට මෙතනදී අනුමාන වශයෙන් හිතන්න පුළුවන්. ඒතර මෙන්න මේ වගේ ඉන්ඩස්ට්‍රි එකේ සෑහෙන ඩෙවලොප්මන්ට්ස් යනවා. අපි ඒ නම ඉන්ෆෝමේෂන් ටක් ගාලා ග්‍රාස්ප් කරගන්න ඇලර්ට් එකේ ඉන්න ඕනේ. එතකොට ඒවත් එක්ක රියැක්ට් කරපු ඉන්වෙස්ටර්ස්ලාගේ සෙන්ටිමන්ට් එක අප් වීමත් එක්ක තමයි මේ වගේ ෆිනොමිනා එකක් ඇති වෙන්නේ. ඇත්තටම මම උගලන්ට කලිනුත් කියලා දෙනවා ස්ප්ලිට් එකකින් ඒ කම්පැනි එකේ කැපිටල් එක වැඩි වෙන්නේ නැහැ. මේක තියෙන ෂෙයාර්ස් බෙදෙන එක විතරයි වෙන්නේ. ඒ වගේම මාකට් කැප් එකේ වෙනසක් වෙන්නේ නැහැ කියලා පැහැදිලි කරලා තිබ්බා. අතුර මේක තමයි මේකේ නිවුස් එක. අපි බලමු බැංකින් ෆයිනෑන්ස් ඉන්ඩස්ට්‍රි එකේ ඉස්සරහට මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. මේ වගේ නේ ඩෙවලොපින් නිවුස් එක. ඒ වගේම රේටින් රිවිෂන්ස් මේ වගේ සමහරට ඉස්සරහටත් එන්න පුළුවන්. තව අනෙකුත් කම්පනීස් වලට අපි ඒවත් එක්ක අප්ඩේට්ස් මේ චැනල් එකෙම ගේන්න බලාපොරොත්තු වෙනවා. හරි නම් මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. මේ වගේ වීඩියෝස් බලන්න ඉන්නේ තින්ක් YouTube channel එක subscribe කරලා තියාගන්න. එයා අපිට තියෙන බෙල් icon එකත් ඔබලා තියාගන්න. මම දාපු වීඩියෝස් ඔයගලන්ට ඒ වෙලෙම අප්ඩේට් එක mobile phone එකට ගන්න පුළුවන්. හරි නම් මේ වගේ වීඩියෝකින් ආයි හම්බෙමු.